හෙලෝ හෙලෝ ළමයි, විශේෂ පණිවිඩ කිහිපයක් අරගෙන තමයි ආවේ. ඉතින් ඔන්න අප්‍රේල් අවුරුදු සීසන් එකට බ්‍රේස්ලට් අවශ්‍ය තව කිහිප දෙනෙක්ට අපෙන් ඕඩර් කරගන්න පුළුවන්. ඇත්තටම පහුගිය දවස් ටිකේම අපි ඕඩර් සීමා කරලා තිබ්බේ. මොකද අපි හිතුවටත් වඩා බ්‍රේස්ලට් ලොකු ප්‍රමාණයක ඕඩර්ස් අපිට ඇවිල්ලා තිබ්බා. ඉතින් වෙලාවට හැමෝටම යවන්නත් ඕන හින්දා කරගන්න බැරි වෙයි කියලා හිතලා අපි ඕඩර් සීමා කරලා තමයි තිබ්බේ. හැබැයි තවත් බ්‍රේස්ලට් 500ක් 1000ක් වගේ අපිට හදාගන්න පුළුවන් අප්‍රේල් අවුරුදු සීසන් එකට අවශ්‍ය අයට. ඉතින් ඔයාලට පුළුවන් අද ඉඳන්ම ඔයාලගේ ඕඩර්ස් ප්ලේස් කරගන්න. අප්‍රේල් පළවෙනි සතියේ බ්‍රේස්ලට් අවශ්‍ය අයට ඔයාලට පුළුවන් අපිට අද ඉඳන්ම ඕඩර්ස් කන්ෆර්ම් කරගන්න. ඉතින් ඔෆර් එකකුත් යනවා. බ්‍රේස්ලට් 50ක් ගද්දි තවත් බ්‍රේස්ලට් 10ක් ෆ්‍රී හම්බෙනවා. එතකොට බ්‍රේස්ලට් 60ක්ම තමයි ඔයාලට රුපියල් 4250ට හම්බෙන්නේ. ඊට අඩුවෙන් වුණත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් බ්‍රේස්ලට් 12, 24 එහෙම ඕඩර් කරන අයටත් මේ දවස්වලම ඔයාලගේ ඕඩර්ස් ප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් බොහොම සීමිත ප්‍රමාණයකට තමයි තව ඕඩර්ස් අපිට ගන්න පුළුවන් අප්‍රේල් අවුරුද්දට කලින් අවශ්‍ය අයට. ඉතින් ඉක්මනටම ඕඩර් එකක් දාලා ප්ලේස් කරගන්න. ඒ වගේම අනිකුත් ෆැන්සි අයිටම් සියල්ලටම අනිත් ෆැන්සි අයිටම්ස් හැම එකටමත් අපි මේ දවස්වල ඕඩර්ස් ගන්නවා. ඉතින් ඔයාලට ඉක්මනටම පුළුවන් ඕඩර් එක ප්ලේස් කරගන්න. ඒත් එක්කම තමයි ඔෆර් එක අවශ්‍ය අය අද සහ හෙට අපිට ඕඩර්ස් කන්ෆර්ම් කරන අයට තමයි මේ ඔෆර් එක හම්බෙන්නේ. ඒ නිසා ඉක්මනටම ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරගන්න. ඒත් එක්කම තව ඔෆර් එකක් තියෙනවා. බ්‍රේස්ලට් 100ට වඩා ගන්නවා නම් ඔයාලට බ්‍රේස්ලට් එක රුපියල් 75කට තමයි හම්බෙන්නේ. ඉතින් ඒකත් මේත් එක්කම මතක් කරනවා. ඔයාලට කවලමේ ගන්න පුළුවන්. එකම වර්ගෙන් ගන්න ඕනේ නෑ. මික්ස් බ්‍රේස්ලට් තමයි අපි හෝල්සේල් විදිහට දෙන්නේ. ඉතින් ඉක්මනටම අපිට ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරගන්න ඉක්මනටම, මොකද තියෙන කාලය ගොඩක් සීමිත හින්දා.